කෝ යාළුවා? ඌ කවුද? නම? බබා ආතල් ගන්න එපා අපිත් එක්ක අපි මේ අසල්වාසියෝ. අපිත් අපේ නම කැත වෙනවා උඹ හින්දා. බබා එළියට බහින්න. ඔය දොර අරින්න පුළුවන් දොර අරින්න. ආ ඔයා බෑපු විදියටම එළියට එන්නකෝ. කඩන්න. කුස්සිය දොර අරිය හැකි නේ. ආ ඔයා බහින්නකෝ. කුස්සිය දොර අරින්න බැරිද? දොර ඇතුළ නෑ නෑ. අරින්න පුළුවන් අරිනවනේ. දොරවල් දෙකෙන් අපි මේ අසල්වාසියෝ මෙයා හින්දා අපේ නමත් කැත වෙනවා. බබා එළියට බහින්න. උඹ දැන් ගියේ කොහොමද? ඒ විදිහට වරෙන්කෝ. එළියට ගිහින් අර උළු අයින් කරලා දෙන්න. එන්න බෑ. එන්න බෑ. බලන්න අතේ මොනවද තියෙන්නේ? මට මේ ආණ්ඩුව අයින් කරලා දාන්න. සර් මේ උඩ මාත් උස්ස ගන්න බෑ. පිය දීපන්. පිය දීපන්. අතේ තියෙන බිමට දානවා. අපි උඩින් බහලා ගන්නවා. පිය මේක එළියට දාන්න අතේ තියෙන බිමට. මං බෙල්ල කප ගන්න තමයි මේක තියාගෙන ඉන්නේ. ආ, පිය අලු දීපන්. කපන්න නෙවෙයි. පිය දීපන්. හරිද මං ට්‍රක බැලලා ඉන්නේ. හරි, හරි. බොරුවට මේ ඕක හරිද තියන්න. මම ට්‍රක් බැලලා අනේ අපි තොර ට්‍රැක් වෙන පොරවල් තමයි බබා එළියට බහින්න. ආ ඔයාගේ ට්‍රැක්. හරිද මොකද්ද උඹ කියන්නේ? අයි අයි හරිද? මගේ ප්‍රශ්න මං පොලිසියත් එක්ක බලා ගන්නවා මං ගෙවල් වලට පැන්නා නඩු කෑවා මොකද උනත් ඔක කෑ හරිද? මං මේ ට්‍රක් බැලලා මම මම යමන්කෝ. හරිද? මං සර් ඔයාලත් එක්ක එනවා මං වැරද්දක් කරා මං නඩුව කනවා හරිද? මූ මොන හරි හරි කට හිටපන් අපි ඉන්නවා. බෙලි කපනවා කපනවා උත්තර ගෙවල් බෙලි කපනවා කියන්නේ මම ඔහුගේ මූණේ අඳුරන්න බෑනේ. ඌ හොඳටම ගුටි කාපු හොරක් කොහෙන්ද දන්නේ? ඔයා දොර අරින්නකෝ දොර ඇරලා එළියට එන්නකෝ. මට මේ මගුලෙන් පැනලා වැටුණා මං මේ උඩ පතුලේ තොල් වලින් ඔය දැන් බෑලා වරෙන් එළියට මොකද්ද මේ කරන්නේ? ඉතින් මං එන්නේ කොහොමද? අර දොරක් කරාම ගෑ පැත්තේ. කොහොමද අරින්නේ? ඉතින් සර්ගේ සර්ට බාර වෙන්නකෝ ඔයා. හැබැයි දුවන්න හදන්න එපා සර්ට බාර ඉතින් වෙලා. මම දුවන්නේ ආ, මං බාර වෙනවා. දොරක් අරින්න මං කොහොමද? දැන් මොකටද මේකට පැන්නේ? පැන්න මට බඩගින්නට කණ්ඩ. කන්න. අයියා කඩවල් නැද්ද? කඩවල උඹ සල්ලි දෙනවද? යක්කෝ දවස් දෙකයි. තියෙනවනේ. දවස් දෙකයි එළියට බැලලා රුපියල් 100ක් දෙන්න එකෙක් නෑ. මේ එපා එපා එයාව එළියට ගන්න හදන්න එපා. දැන් මේ ගෙදර අයිතිකාරයෙකෝ. ඌව ජනේලෙන් එළියට අරන් දෙන්නම් උන්. ඕන්න. ඕක මේ පිහි කොටේට බය නෑ අපි බබා. දැන් පීයක් අතේ තියන් ඉන්නේ මොකටද? පී අතේ තියාගෙන මං බෙල්ල කපන්න. කැපෙන්නේ නෑ. හොඳට කැපෙනවා. මේ සේරම හදලා තියෙන්නේ. අඩේ අල්මා මරන්න ඕනේ. අල්මාරි සේරම හදලා තියෙන්නේ අර. ඔව් සාපු දෙක කරන්න. අර බැංකුව සේරම හදලා. බලන්න කියලා. ඈ අරකේ අර එහා පැත්තේ වෙල්ලිය බලන්න. කඩලා මේ උදැල්ලත් තියාගන්න. උදැල්ල අල්ලන්න එපා අල්ලන්න එපා. අල්ලන්න එපා. උදැල්ලෙන් තමයි දීලා තියෙන්නේ අරකට. ඔව්. බලන්න මේ ගලවලා. ඉතින් බලන්න දාන්න ඕන ගිහිල්ලා ඇතුළට දාලා. නෑ වතුර ටැංකි වලට බැසද? ඔක්කොම චෙක් කරන්න මං. කොහෙද ගෙවල්? ගෙවල් පොළ කොහෙද? හරිද ඔය? මේ ඔක්කොම ඇදලා තියෙන ඔක්කොම මේ අල්මාරිය නම් බලන්න. ඇදලා? මේ පාරේ ගන්න. ඔක්කොම අල්ලන්න එපා. අල්ලන්න එපා කිසිම දෙයක්. අල්ලන්න එපා. තරම් නෑ. ආයේ කාගේද? මගේ. කමක් නෑ ගන්න. දෙන්න සර්ලට දෙන්න. ආයේ දීපන් කමක් නෑ. දීපන්. දොර වරන්න. බස් ඔය පයිසක් ගන්න. බස් එකක්. බස් එකේ ඔය ID card තියෙනවා. අයිඩෙන්ටිටි එක තරහ යන්නේ නෑ මං. මෙතන උණු කැට දෙකක් අයින් කරලා. ආ උණු කැට දෙකක් අයින් කරලා තියෙන්නේ. පේන්න එකක් තියෙනවා. හතරක් අයින් කරලා. ආ මෙතනින් තමයි බහලා තියෙන්නේ සර්. මේ මෙව්ව ඔක්කොම ඇදලා තියෙන්නේ. ආ ඔක්කොම මේ මෙතනින් බහලා තියෙන්නේ. මේ තියෙන උළු කැට හතරක් අයින් කරලා. අත්තන් දාපුලා බෙහෙත් හොයලාද කොහෙද? ඒ මේ ඒ මාළෙක් පොඩ්ඩක් බලන්න. බලන්න බලන්න දැන් නෑ එහෙම ටෙන්ෂන් නෑ අප්පා. ආ කටවාන් ඉන්න. කටවාන් ඉන්න. පොලිසිය සර්ලා ඉඳලා ඉන්න හින්දා තෝ බේරිලා ඉන්නේ. ඔය ID තියෙනවා. නෑ. පර්ස් එක ඔව් පර්ස් එක අයින් කරලා. පර්ස් එක. මේ මෙව්වට උතුළු බඳු වලින් ගහලා මේ දැන් ගල්ලා තියන් ඉඳලා තියෙන්නේ ඒකයි නේ ගල වෙනස් ගාලා. වාරින්දුවත් නෑනේ. නෑ ඌ විතරයි. මේ කොහෙන්ද ආවේ දන්නේ නෑ නේද? අර තියා ආපු තැන තියෙනවා. උදේ ගලවගෙන ඇවිල්ලා. වතුර ටැංකිය ගාවින් නැගලා නෑ ඌ අතරින් තමයි නැගලා තියෙන්නේ. ආ මේ තියෙන්නේ. මේ පේන්නේ නැද්ද? මේ බලහන් මේ ඕ ඇවිත් තියෙන දැන්. මේ ඇදලා තියෙන ඇදිල්ල. ඇදවල් වල යනවා බලන්න. ඊට පස්සේ ආයි ගෙ ඇතුළේ දාලා වහලා යයි. අල්මාරිය ඇතුලේ අල්මාරිය මේ කරන්න දෙයක් නෑ ඒක. උඩින් බහලා තියෙන්නේ නේද මහසි? උඩින් පැත්තෙන් පැනලා තියෙනවා මහත්තයා. උළු කැට හතරක් අයින් කරලා නේ? ඔව්. මේ ඉතින් මේ කුස්සියත් හදලා නෙමෙයි විනාශම කරලා. මේවත් ඔක්කොම ඇදලා. ඒක හදාගත්තා. ඒ කරා ඒ දොර වගේ නෙමෙයි. ඔක බෙදින් ලෑලි කැල්ලක් හරි ගහලා ලොක් එකක්.